මාර්තු 28 දාපු රීල් එකක views earnings පෙන්වන්න යන්නේ. Views 2.2 million, ඒ කියන්නේ ලක්ෂ 22ක් views තියෙනවා. Earnings තියෙනවා ඩොලර් 73ක්, සාමාන්‍යයෙන් ඒ කියන්නේ රුපියල් 21,000කට වැඩිය වැඩි. එන්ගේජ්මන්ට් ෆලෝවර්ස් ඔහොම තමා තියෙන්නේ. මේ තියෙන්නේ views 1 minute views ගිහිල්ලා තියෙනවා ලක්ෂ හතරයි තිහක්. ට්‍රැෆික් ඇවිල්ලා තියෙන ෆීඩ් එකෙන් ගොඩක්ම රීල්ස් වලින් 40%යි, ෆීඩ් එකෙන් 60%යි. සජෙස්ටඩ් වීඩියෝස් වලින් තමා ගිහිල්ලා තියෙන්නේ. අර්නින්ග්ස් තියෙනවා. අපි බලමු ඔඩියන්ස් එක කොහොමද කියලා. ඔඩියන්ස් එක තියෙන 90%ක්ම ශ්‍රී ලංකා. අපි අර්නින්ග් රේට් එකත් ඔහොමම බලමු. අර්නින්ග් රේට් එක සත පහ, ඒ කියන්නේ ඩොලර් 0.05 රේට් එකේ වගේ තියෙනවා. 0.08 ගියපු වෙලාවල් ඔහොම තියෙනවා. සාමාන්‍ය ඇවරේජ් එකක් විදියට 0.05 වගේ ගිහිල්ලා තියෙනවා. ක්වොලිෆයිඩ් වීව්ස් මිලියන 1.3ක් යනකොට තමා ඩොලර් හැත්තෑ තුනයි සත දහයක් ඇවිල්ලා තියෙන්නේ. මේක ඉතින් ලංකාවේ රීල් එකක්. ලංකාවේ අර්නින්ග්ස් ගන්න පුළුවන්. මේ තියෙන්නේ 2.2 million views තාමත් views යනවා. මේක දවස ගානේ වැඩි වෙනවා. ඔය විදිහට තමා තියෙන්නේ.